මේ වීඩියෝ එකකින් අපි කතා කරන්නේ කොහොමද XAMPP කියන ඇප්ලිකේෂන් එකෙන් වැඩ කරන්නේ කියන එක. XAMPP කියලා කියන්නේ ඇත්තටම cross platform web server solution එකක්. එතකොට මේ XAMPP එක පාවිච්චි කරලා අපිට PHP, Perl වගේ languages වලින් හදපු applications එහෙම නැත්නම් websites run කරගන්න පුළුවන් හැකියාව අපිට මේ XAMPP server එක පාවිච්චි කරලා හම්බ වෙනවා. එතකොට අපි development එකක් කරද්දී අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදුවාම අපි අනිවාර්යෙන් සර්වර් එකකට දානවා. ඒක අන්තර්ජාලයට එකතු කරද්දී ඊට කලින් ඩෙවලොප් කරන කාලය තුලදී අපිට ටෙස්ට් කරගන්න මෙන්න මේ වගේ SAM සර්වර් එකක් අපි virtual, ඒ කියන්නේ අපේ මේ මැෂින් එකේ අන්තර්ජාලයට කනෙක්ට් කරන්නේ නැතුව අපිට ඩෙවලොප්මන්ට්ස් කරගන්න මෙන්න මේ වගේ SAM සර්වර් එක අපි පාවිච්චි කරනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද SAM සර්වර් එක Windows මැෂින් එකට ඉන්ස්ටෝල් කරන්නේ සහ මේකෙන් වැඩ කරන්නේ කියලා. අපි මුලින්ම මෙන්න මේ විදිහට Google එකට ගිහිල්ලා Google එකේ අපි මෙන්න මේ විදිහට SAM කියලා සර්ච් කරගන්නවා. ඒක සර්ච් කරගත්ත පස්සේ ඔයාලට පේනවා මේ SAM කියන මේ ටූල් එක නැත්නම් මේ Apache server එක හදලා තියෙන Apache Friends කියන community එකේ මේ කට්ටිය තමයි මේක ඩෙවලොප් කරන්නේ සහ මේන්ටේන් කරගෙන යන්නේ. අපිට මෙන්න මෙතන site එකට කෙලින්ම ගිහිල්ලා යන්නත් පුළුවන් මේ විදිහට. site එකට කෙලින්ම ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන download කරගන්න තියෙනවා. ඔයාගේ OS එකට අනුව මෙතනින් download කරගන්න පුළුවන්. ඒ site එකේ බලා ගන්නත් පුළුවන්. site එකේ මෙතනින් ගිහිල්ලා යන්නත් පුළුවන්. නැත්නම් අපිට මෙන්න මේ විදිහට Google එකේ ආවට පස්සේ මෙතන SAM කියලා ගහපු ගමන් මෙන්න මෙතන download කියන link එක අපිට පෙන්නනවා. මේක ක්ලික් කරාම අපි download කරන්න පුළුවන් page එකට අපිව අරන් යනවා. එතනින් අපිට පේනවා මෙන්න මෙතන latest version එක PHP 8 තියෙන්නේ. අපිට මෙන්න මෙතනින් Windows වලට අදාළ download file එක අපිට මෙන්න මේ විදිහට මෙතනින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම download වෙනවා. download පස්සේ අපිට මෙතන download which file එක මේක තියෙන්නේ මේක මම double click කරලා මෙන්න මේ විදිහට yes කරාම අපිට installer file එක open වෙනවා. මේක okay කරන්න එච්චර ලොකු දෙයක් නෙමෙයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට setup file එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක next කරනවා. next කරාට පස්සේ මෙතනත් next. ඊට පස්සේ අපේ ඔයාලට මෙතන කැමති folder එකක් දෙන්න පුළුවන්. SAM server එක install කරන්න. නමුත් මෙතන C කියන drive එකට දෙන්න තරමට ඔයාගේ development වලට ගොඩක් ලේසි. නමුත් C කියන එක පාවිච්චි කරන තරමට හොඳයි. නමුත් ඔයාලට කැමති තැනකට ඔයාගේ ඕන drive එකකට මේක install කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මෙන්න මෙතන click කරලා ඔයාට අවශ්‍ය තැන මෙතනින් select කරන්න පුළුවන්. මම දැනට මේක C එකට install කරනවා. ඊට පස්සේ මම මේක මෙහෙම default තියලා මම next කරනවා. ඊට පස්සේ language එක English. ඊට පස්සේ දැන් මේක install කරන්න ready කියලා අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ next කරාම මෙන්න මේක install වෙනවා. මේක සාමාන්‍ය විනාඩි 2ක් 3ක් යනවා. සමහර විට උපරිම වුණොත් විනාඩි 10ක් යනවා. ඔයාගේ PC එකේ ස්පීඩ් එකත් එක්ක ඒක ඩිපෙන්ඩ් වෙනවා. සාමාන්‍යයෙන් ඇවරේජ් මේක විනාඩි 5ක් 10ක් ඇතුළත අනිවාර්යෙන් ඉන්ස්ටෝල් වෙනවා.
ඊට පස්සේ ඒක ඉන්ස්ටෝලේෂන් එක සම්පූර්ණයෙන් ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට firewall access allow කරන්න අහනවා. මෙන්න මේක අනිවාර්යෙන් මේ තියෙන විදිහටම allow access කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ process එක ආයෙ continue වෙනවා. දැන් ඔයාගේ installation එක දැන් හරි. ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් මේක මම දැනට start කරන්නේ මම මෙතනින් finish කරගන්නවා. හරි. දැන් අපේ installation එක සම්පූර්ණයෙන්ම හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ start එකට ගිහිල්ලා මෙතන XAMPP කියලා ගැව්වහම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට icon එක පෙන්නනවා. මේක ක්ලික් කරාම මෙන්න මේ විදිහට open වෙනවා. right. මේ තියෙන අපේ Apache server එක, මේ තියෙන MySQL server එක. එතකොට අපිට මේ විදිහට start කරාම මෙන්න මේ Apache server එක start වෙනවා. මෙතනින් MySQL server එක start කරාම MySQL server එක start වෙනවා. එතකොට මෙන්න මෙතනින් අනිවාර්යෙන් firewall access allow කරන්න ඕනේ. ඔයාගේ PHP සමවෙන්න MySQL server එක on කරද්දී ඊට පස්සේ allow access කරනවා. ඊට පස්සේ දැන් අපේ servers දෙකම හරියටම run වෙනවා. ඔයාලට පේනවා මේ port එකෙන් මේ port number එකෙන් තමයි run වෙන්නේ. අපි ඊට පස්සේ MySQL අපි database එක access කරන්න පුළුවන්. මෙන්න මෙතන admin කියන button එක click කරාම මේ විදිහට ලේසියෙන්ම අපේ database එක අපිට බලා ගන්න පුළුවන්. XAMPP එක ගැන ඔච්චරයි තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු කොහොමද අපි XAMPP එක පාවිච්චි කරලා virtual host එකක් අපි හදාගෙන අපේ site එකක් ඉන්ටර්නෙට් එකේ අපි domain එකක් උදාහරණයක් www.facebook.com කියලා ගහුවම Facebook එකට යනවා වගේ අපි locally කියන අපේ local machine එකේ අපි වැඩ කරන machine එකේ ඉන්ටර්නෙට් නැතුව ඒ වගේ web address එකකින් කොහොමද site එකක් load කරන්න කියලා. ඒ කියන්නේ අපි ඒකට කියනවා virtual domain එකක් create කරනවා කියලා. අපි බලමු කොහොමද virtual domain එකක් create කරන්න කියලා ඊළඟ වීඩියෝ එකේ. ඔයා මොකක් හරි ඉගෙන ගත්තා නම් ආරාධනා කරනවා channel එක subscribe කරන්න කියලා. එහෙනම් මතක් කරන ගමන් වීඩියෝ එකෙන් අදට නවතිනවා.